ජනාධිපති දිනුම ලබාගත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත් අපේ බලවත් වූ ප්‍රීතිය ප්‍රකාශ කරනවා. සජිත් ඇමතිතුමාට ටිකක් හිතට අමාරු ඇති, නමුත් ජය පැරදුම මේ දෙක සමව පිළිගන්න ඕනේ. ඒක තමයි ඥානවන්ත අයගේ තත්වය. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමන් සමස්ත ජනතාවට ඉතාමත්ම හොඳින් සලකමින් රටේ යහපත උදෙසා මේ මහා ණයබරින් නිදහස් කරගෙන මේ රට සාමකාමී රටක් බවට පත්කර ගැනීමට ඔබතුමන්ටත් මහින්ද රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමන්ටත් අපි ආයාචනා කරනවා මේ කටයුත්ත හොඳින් කරගෙන රට නැවත ගොඩ නගා ගැනීමට කටයුතු කරන හැටියට.